12කට මේ කොළ පුරේ උඩ සුනඛ ලැසි ගමන අරේ. කරේ තුයම් විලම්බිත පොර උරේ නොනවතිට ණය නම් මඟ ඇරේ. කුණේරි මාමේ මෙන්න හොරු පැනිට. කුණේ කියලා වත්තට පයින් හරිද? වත්තට පැනලා වය හොයන්න. සද්ද කරන්නේ නැතුව හරි නෑ. කුණේ ඉන්නවද දන්නේ? පොල්ලුල පොල්ලුල කොපියක් කොපියක්. අර කුණේ කියද කොටන්නේ? ආ නෑ එහා පැත්තේ ඉන්න. කොට්ටෝරුවා කොට්ටෝරුවා. කොහොම යන්න බෑ නේ. ඒක ඉතින් හය කුණේ කියලා ගියා ඇත්තේ. ඉතින් මං ඇවිල්ලා නූලෙන් මිස්සුනේ. යකෝ ගිය ඇතුලේ බලන්න බය යකෝ. මොකක් හරි ලෝභය. පොළ දෙයක් නිකන් දෙන්න. අටේ අක්කි වෙන්නේ. බය වෙන්නේ. ඉතින් දෙන්නම ඉවරයි ඔය. පොල් ගහන සුකුරු වැඩ. ඕක කුස වැඩි නේ. මේක නම් ඕකේ වගේ බෙහෙත් බඳින්න. මේක සෙත් පොල් නෑ නේ. ඒක පොල් නෑ. මේක නම් සෙත්. මේක සෙත් නෑ. කොහොම බදේකුත් බාමු නේ. හ්ම්. ඔය සෙත් කාලා. කුණුම්බ දෙක බීලා පොල් අරගෙන විකුණන්න. මේ රියා විතරක් නෙවෙයි වටේ ඉන්න උන්. හැතරෙල්ල හැතරෙල්ල. ආයෙ බඩ ගලන මේ. නගින්න කොහොමද මේකයි? ඔබ ගුණේ එනවා දැක්කොත් මට කියපන් ඈ දුවන්න කලින්. පොඩි එකෙක් එනවා. කසුමේ. ඈ ඈ පොඩි එකෙක්. අප්පට. ආ හා ඕක ගැන මං බලා ගන්නම්කෝ. ටොපියක් මොකෝ දෙමු. අයියෝ ඔය අපේ පොල් ගහට නගලා හොරපෝ. කට වහපන් පසිදුවෝ මෝඩයා. මේ දැන් ගම් වතුර දාලා දවස් 3ක් වෙනවනේ. හරක් දෙන්න වේලෙනවා බඩගින්නේ. තනකොළ ටිකක් කපා ගන්න මේ නැග්ගේ පොඩි එකෝ. බහිනව නම් ඒ වේලෙන්නේ. ආහ්. කඩන්නකෝ. එහෙනම් තනකොළ ටික කපාගෙන යන්න හරිදයි? හරි බං හරි. උඹලා තාත්තා මේ අයිස්ක්‍රීම් එකක් ගෙනාව කඩේ. ගිහින් කාපන් ඉවර වෙයි. යන්තම් ඒක නම් ගියා. ඇහෙකොට තරහ වෙන්න එපා. පොල් ගහේ පිදුරු ගහේ. පිටුකුද? තනකොළ. රොටිය වගේ වැඩක් නෙවෙයි හිටපන්කෝ කතා කරගෙන. මං පොල් ගෙඩියක් හොය ගහට නැගලා. පොළක පොළක. ඔයි කොයි ආ බොරුවට තියෙන්නේ. වල්ලක් තියෙනවා කපමුද? හා හා අර පැත්තේ. කපන්න පිහිය නෑ නේ ඕන් එකක් වෙන ඔළුව වැටේ ඈ. අල්ලගන්න ආ නවෝ ටිකක්. නේ. ඕක බිමින් තියලා ගිහින් ඔත්තුවක් බලන් වරින්කෝ. කුණේරිය ඉන්නවද කියලා ගේ ඇතුලේ. ඔත්තු බලන් ආයේ කියන්නේ පසිදුවා ගැම්මක් තමයි නෑ. දැන් ඒවා එකෙන්ම. කුණේරියෝ. කුණේරියෝ. මාමේ නැන්දි කවුරුත් නැද්ද? අද යන්නේ කිව්වොත් කවුරුත් මාත් තනියම. අම්මට කිව්වේ කසුන කෑමේ ගැහි කසුන් අයියා ගැහි. කෑ ගහන්න එපා වරෙන් දැන්. වැඩි හරි ගියේ නෑ මං කුණේරියාට කතා කළා ගෙදර කවුරුත් නෑ වගේ. අම්මට ඇතුලේ මොකක්ද යකෝ කිව්වේ? උඹ ගෙදරින් ඇහුවද? ඔව්. ගෙදර කවුරුත් නෑනේ. මං කතා කළා. අම්මට සිරි වෙයි දැන් කුණේරියා ඉතින් එතන චුට්ට. ඉතින් ඔයානේ ඔත්තු බලන්න කිව්වේ. යකෝ හොරෙන් ගිහින් බලන්න කියලා කිව්වේ. හරි කමක් නෑ දැන් කවුරුත් නෑනේ ගේ ඇතුලේ නේ. නෑ නෑ. සුවනේ. ඔව් ඔව්. දැන් ගෙඩි කීයක් බැවල්? එකයි බං. තාම එකද බං? ඔය ගහේ හරියන්නේ නෑ බං. තව එකක් බලලා යන්. ආ පස්සෙ මේකත් බාගන්නිකෝ. අම්මට සිරි පැත්තකට බාගන්න පොල් ගෙඩි පැත්තකට බාගන්න. බලන්න යකෝ. ඔය ඇතිද? අනසු මඩු ටිකක් අදින්නද? ඇති නේ? වරෙන් යන්න. මේ රිය ඉන්න කලින් කොහේ හරි කඩේට හරි ගිහින් යන්න ඇති. හරි වරෙන් යන්න. යම යම. ගහ බදාගෙන නෙමෙයි මගේ පැත්තේ ගෙදරනේ. එන්න ගියා යකෝ. මේකයි නේ කඩේ. අර පොඩි එකා වත් නෑ නේ මේ. නෑ නෑ ඒක ගියා ඒක ගියා. කොහේ ගියා ගියේ? කතා කරන්න එපා කිව්වේ. ඕක අහින ලෝභයක්. පොල් ගෙඩියක්වත් නිකන් දෙන්නේ කුණේරිය. ඔය ගියාපන් එහා පැත්තට. කුමේරියා. පේන්නේ නෑ. කාපි නෑ කාපි නෑ පැනපන්කෝ. පැනපන්. දැන් නම් මේ පොල් කඩන්න යන එක හොඳයි. පයින් යන ටික තමයි අමාරු වෙන්නේ. කවුද කවුද ඔය? අම්මා කකුල පැටලුණා යකෙක් යකෙක් අනේ කවුද කවුද? තොපි තොපි මේ තොපි මැත්තේ පොල් කඩන්න තමයි වැටේ වැටෙන්නේ. තොපි මැත්තේ කියලා හදන්න පල්ලෙන්. තොපේ තාත්තට කිව්වම පොල් ගෙඩියක් කඩන්න යනකොට ඡාපයක්වත් දාගන්න කියලා. නැත්නම් ඔය කුමේරියාගේ නේ ඉතින්. කුමේරියාගේ ලෝභය. කියපන් තාත්තට බැන්න කියලා තාත්තට ඈ. අපි ආයේ තොපේ පැත්තට එන්නේ නෑ. ඒක විස ගානේ නෑ බං. මේ මැදි පොල් ගෙඩි දෙකයි දැන් කඩාගත්තේ. අම්මට හිරි. මා ලකප්පය. පොල් ගෙඩි ටිකක් ගත්ත නේද? දුවපන් දුවපන්. මේ පොල් පොල් වතුරක් නෑ තමයි. බලේ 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 බලේ. දුවපන් දුවපන්. ඔය පැල ටික හිටවන්නත් මටම නේ පොල් පළවල් හිටවන්න වෙන්නේ. කවුරුවත් නෑ නේ. අම්මට මේ කසුනා. අම්මට හුඩු මං කයි කරන්නේ? දැන් මෙතනින් කැණීම් කරන එක්කෙනෙක් ගියා හරිද? ඉතින් මට කියන්න බැරි නං මං ගෙදර ගිහිල්ලා එන්නම්. ආ. හොර කිව්වා මෙතන නිදානයක් තියෙනවා කියලා. ආ එහෙනම් මං ගෙදර ගිහිල්ලා එන්නම්කෝ. තවල ගේන්න උදැල්ලක් තියෙනවා. එන්නකෝ මේක. මේක දැන් කපන්න තියෙන්නේ. යන්න කොතනද ආයි. උඹට දෙන්නේ නෑ බලමු භාගයක් කොච්චර. ඔතන තියෙනවා කියලා යකා කිව්වනේ බලද්දිමයි කිව්වේ. ආ ආ උඹ දැන් පල්ලෙහා කාලේ උඹට දෙන්නේ නෑ නේ උඹ මේ මේ උඹ කියන්න කිව්වනේ අර සෝමසිරි යකේ කසිප්පු වාදයේ මේ පොලිසියෙන් වල ගෙනත් තිබ්බනේ බං. ඈ? ඔව්. ඊට පස්සේ? මම බං කිව්වේ ඒක. ඊට පස්සේ? ඊට පස්සේ ඉතින් ඒක පොලිසි ගිහිල්ලා ඒකම ජෝගිය දැන් ඒක අඬ අඬ ඉන්නේ ගෙදරට වෙලා. කසිප්පු නෑ නේ යකා. පුවන්නේ. ආ කුමේරියා ආසෙන් පොල් ගස් වලට නూరు පෑන. අප්පච්චි. ඒ යකා දැන් පොල් ගස් දෙක තුනක්ම කපලා අයින් කරන්න. මම බං පැන්නේ. පොරු කඩන හින්දා. මාර කුණෙක් නේ ඕක න. ඌ ඕක කුණා. එච්චර පොල් අක්කරයක් තියනකොට මොකා කරන්න බං අක්කර යකෝ පොල් ගහකින් පොල් කැඩුවා කියලා පොල් ගස් කපන්න ඕනද බං? ඒකනේ. ඔය මැෂින් සද්දකුත් එන්නේ ඔය පැත්තේ. නිදානයක් නෑ වගේ බං මේකේ. මං කපන්නද? හා කපපන්. නෑ නෑ නිදානයක් නම් තියෙනවා කිව්වා. රුපියල් පහේ කාසියක්වත් නෑ බං මෙතන බොරු ඇත්තේ. තිබ්බ නැත්තම් ඔය යකා හොයාගෙන ගිහින් දෙකක් අයින්නේ. අදෝ. ඉතින් බං. කවුද අදු ඉන්නවා බං? මේ රජා මේ රජා. ඔව්. හොඳ මනුස්සයා බං. බත් ටිකක්වත් දෙනවා බං. මට මේ පාරේ යද්දි හම්බ වෙනවනේ හැමදාම. මේ හරිය නේ කුණේ කියලා. තාත්තා පැනලු. මං ගෙදර ගිහිල්ලා ආ ඉන්නේ. නිදා. ඕකගේ තනි ඔළුව හම්බෙද්ද නෑ අපිට ඒකම. ඒක නේ. උඹට කියන්නේ ඔය කුණේරියා උන් දන්නවද මේ සොහොනට ගෙනත් නැත්තේ තාත්තා? ලෝභකම. ඕකාගේ ලෝභකමට මේ කොන්ක්‍රීට් දාන්න වෙයි කියලා. උඹට කියන්නේ අර තුන්මං හන්දියේ ලොක්ක ඉන්නේ. ඔව් ඔව්. ආන් ඒ වගේ. ඒ කියන්නේ ලෝභකමට එල්ලිලා මැරිලානේ. ඔහු පැනලා කියලා. තාම නිදානයක් තියා. කොච්චරයක් නේ. ඒ අර යන්නේ කුණේරියා. කුණේරියා නේද යන්නේ? කුණේරියා. කුණේරියා. වතුර ගේන්න යනවා නේද? ඒක ගහන විදිය කුණේරියා. මොකද ඔතනින්ම වැටෙන බලපන්. කුණේරියා බයිසිකලේ ලෝභකම බලපන් ඈ. ඕක බයික් එක කියන්නේ නෑ වතුර ගේන්න. පෙට්‍රල් පිච්චෙන ලෝභකමට බයිසිකලේ යන්නද? බයික් එක ගියස් කියන්නේ ඕක. බයිසිකලේ යන්නේ ඕක. කියන්නේ. කියනකොටම යන්නේ කුණේරියා. මැරෙන්නේ නෑ ඕක. කොඩි බං මම කොටන්න. කොටපන් කොටපන්. කුණේරියා. ඕක එන්නේ අයි ඕකට මම වලක් කොටන්නේ. එනවා නේද ලෝභකම? වැටෙනවද කියලා බලන්න. ඕක යනවා. වැටෙන්නේ නෑ බං ඔය. දවසකට මේ කොළ කුරේ උඩ සුනඛ ලැසි ගමන අරේ. කරේ තියම් විලම්බිත පොර උරේ නොනවතිට ණය නම් මඟ ඇරේ. දැක්කම නිමලయ్యා අපේ දෙයියා වැඩ කෙయ్యා රොසෙච්ච පරෙయ్యා. ඔයලා පිඬු නොනවතිට ශිස් never say වලසිරි තොయ్యා. අද බාල සමුපකාර සංස්ථාවනේ.